ශ්‍රී ලංකාවේ මධ්‍යම කඳුකරයේ හදවත ලෙස පිහිටා ඇති මහනුවර යනු ඉතිහාසය, සම්ප්‍රදාය හා සංස්කෘතියෙන් පොහොසත් නගරයකි. විස්මයජනක භූ දර්ශනය හා ආධ්‍යාත්මික වැදගත්කම සඳහා ප්‍රසිද්ධ මහනුවර ශ්‍රී ලංකාවේ උරුමයේ සංකේතයක් ලෙස පවතී. නමුත් එහි දර්ශනීය සුන්දරත්වය හා පුරාණ විහාරස්ථානවලින් ඔබ්බට ගිය ගැඹුරු කතාවක් පවතී. එය විවිධත්වය තුළ එකමුතුකම පිළිබඳ කතාවකි. සියවස් ගණනාවක් පුරා මහනුවර ආධ්‍යාත්මික ගෞරවය පමණක් නොව විවිධ සංස්කෘතීන්, විශ්වාසයන් හා මිනිසුන්ගේ නිවහනක් වී ඇත. එය සිංහල, දෙමළ, මුස්ලිම් හා වෙනත් අය එකට එකතු වී එකට ජීවත් වෙමින් සම්ප්‍රදායන් හා විශ්වාසයන් පිළිබඳ අද්විතීය මොසේක් නිර්මාණ කර ඇති නගරයකි. අතීතය හා වර්තමානය එකතු වන අතර නගරයේ සෑම අස්සක් මුල්ලක් නෑරම එහි සැබෑ ආත්මය නිර්වචනය කරන සංස්කෘතීන්ගේ සුසංයෝගය පිළිබිඹු කරයි.